සදහම් දේශනා සම්මා සම්බුදු සරණයි සත්පුරුෂවත් හැම දිනාටම ඒ භාග්‍යවත් වූ ලෝතුරා අමහමෑණි ශාක්‍ය සිංහ උත්තම රාජානන් වහන්සේගේ අති උතුම් පරම ගම්බීර සද්ධර්මයේ ශ්‍රවණය කරන්නටයි සුපින්මත් ඔබ බුදුනුවන්ගේ හදවතෙහි නාලිකාව සමග ඒකාත්මික වන්නේ බුදුනුවන්ගේ හදවතෙහි නාලිකාව මෙත් සදහම් විකාශය මෙත් ටීවී YouTube නාලිකාව මෙත් සදහම් දේශනා YouTube නාලිකාව සහ මෙත් ටීවී Facebook පිටුව ඔස්සේ විසිරුවා හරින මෙතුම් සදර්ම දේශනාව ධර්මානුකූලව සිදු කරනු ලබන්නේ වෙනදා මෙන්ම අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ ගෞරවනීය නිර්මාතෘවර හොරණදික්කේනපුර ශීල් සුව අරණ ගිරන් භික්ෂු මධ්‍යස්ථානයේ වගේම උතුම් බක්කුල මහා සෑයේ ගෞරවනීය නිර්මාතෘ විචිත්‍ර ධර්ම කතික පරම පූජනීය අප පින්වත් පූජ්‍යපාද අප ගුරු දෙවොත්තම අති ගෞරවනීය ගලිගමුවේ ඥානදීප පින්වත් නායක ස්වාමින් වහන්සේ සාදුණ දින් පාදහබී වන්දනින් පින්වත් ස්වාමින් වහන්සේව සිහිපත් කොට පිළිගනිමු සාදුහු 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 පින්වත්නි අතිපූජනීය ගලිගමුවේ ඥානදීප පින්වත් නායක තෙරපානන් වහන්සේ විසින් ඕස්ට්‍රේලියාවේ සිට පටිගත කරමින් විසිරුවා හරින මේ උතුම් ධර්මානුශාසනාවේ පින්බර විකාශන දායකත්වයේ දරන පින්වත් දායක පිරිස සිහිපත් කරන්ටයි බලාපොරොත්තු වන්නේ හිමාලි ලියනගේ රන්දිමා ලියනගේ පවිත්‍රා ලියනගේ දියණියන් එවැගේම ටිතිර පන්නිල විතානගේ නිශාන්තද සිල්වා බෑනාබරුන් සහ එවැගේම නිජනි රයනි උදාරා සිතුලි මිනිබිරියන් විසින් ඒ හැම දිනාගේ අරමුණු විදිහට සටහන් කොට තිබෙන්නේ මිට වසර දෙකකට පෙර ආතෝ පරලෝස්සපත් වූ අනුලා දිසානායක මෑණියන්ට පුණ්‍යානුමෝදනාමන් සිදු කරන්නට මිට වසර 27කට පෙර ආතෝ පරලෝස්සපත් වූ කමල් රත්න ලියනගේ පියාණන්ට සහ මිට වසර 6කට පෙර ආතෝ පරලෝස්සපත් වූ විමුක්ති විශාන් සිඟිති පුතුණුමන්ට පුණ්‍යානුමෝදනාමන් සිදු කරන්නට සංසාර ගතව පරලෝස්සපත් වූ හැම දිනාටම සිළු දේශනාමේ කුසල් අනුමෝදනා වේවා ඒ හැම දිනාගේ භවගාමී සසර සූපත් වේවා ආයති භවයේ සූපත් වේවා අමා මහ නිවන් අවබෝධ වේවායි ප්‍රාර්ථනා කරනවා ඒ ප්‍රාර්ථනා සිත තිබ උතුම් මෙත් සදහම් දේශනාව සිදු කරන්නට ගෞරවනීය ස්වාමින් වහන්සේට සාදුණු දින් පාදහබී වන්දනෙන් ආරාධනා කරමු මෙත් සිතින් අමයුරු සදහම් ශ්‍රවණී හැසිරෙන්නට පින් සිතින් හැම දිනාටම ආරාධනය සාදුහු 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 අවසරයි අප පින්වත් ස්වාමීන් වහන්ස සමන්ත චක්කවාලේසු අත ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා අද මේ ධර්මානුශාසනාවේ පින්බර දායකත්ව ධර්මයෙන් කටයුතු කරන්නේ හිමාලි ලියනගේ රන්දිමා ලියනගේ පවිත්‍රා ලියනගේ කියන දියණියන් තිතිර පන්නිල විතානගේ නිශාන්තද සිල්වා කියන බෑනෑවරුන් සහ නිජනි රයනි උදාරා සිතුලි කියන මිනිබිරියන් ඇතුළු ඒ පවුලේ දරුම් මුණුපුරන් ඇතුළු ඒ පිරිස එකතු වෙලා තමයි අද මේ ධර්මානුශාසනාවේ පින්බර දායකත්වය දරන්නේ. එයාගේ අරමුණ තමයි මීට වසර දෙකකට පෙර පරලෝ සැපත්වන්නට යෙදුණු අනුලා දිසානායක මෑණියන්ට පින් අනුමෝදන් කිරීමත් මීට වසර 27කට පෙර පරලෝ සැපත්වන්නට යෙදුණු කමල් රත්න ලියනගේ පියාණන්ට පින් අනුමෝදන් කිරීම මීට වසර 6කට පෙර පරලෝ සැපත් වූ විමුක්ති විශාන් සිඟිති පුතුට පින් අනුමෝදන් කිරීම අරමුණා. ඉතින් ඒ නම් සඳහන් කරපු සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ අරමුණෙන් අද මේ ධර්මානුශාසනාව සිදු කරන්නේ. ඉතින් ඒ හැම දිනාටමත් බණහන් ඔබ හැම දිනාටමත් දායකත්ව දරූ පවුලේ හැම දිනාටමත් නිවන් අවබෝධයේ පිණිස ධර්ම අවබෝධයේ පිණිස මේ ධර්ම දානමේ පින ආශිර්වාදයක් වේවා කියලා මුලින්ම
ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පින්තුනි, අද දවසේ අපි මේ ධර්මානුශාසනාවෙන් ඔබට පැහැදිලි කරලා දෙන්නේ ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්ම කාරණා කීපයක්. බුදුරජාණන් වහන්සේ මේ මුළු නිවන් මගම හකුලෝල කෙටියෙන් දේශනා කරපු දේශනාවක්. හැබැයි මේ දේශනාව අහලා එදා මේ සම්බුද්ධ ශාසනය තුළ කෙටියෙන් වදාළ ධර්මය අවබෝධ කරගත් භික්ෂූන් වහන්සේ අතරින් අග්‍රස්ථානය ලබපු බාහිය දාරුචීරිය මහරහතන් වහන්සේ උතුම් අරහත්වයට පත්වුණේ මේ කෙටි දේශනාව අහලා. ඒ දේශනාව කොහොමද අපි පැහැදිලි කරගන්නේ, තේරුම් ගන්නේ, විස්තරාත්මකව වටහා ගන්නේ කොහොමද? ඒ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්ම කරුණට අනුකූලව යෝනිසෝ මනසිකාරයේ දීලා භාවනා වශයෙන් කොහොමද අපි මේ ආයතන හය තුළින් ඇතිවන අරමුණු ඒ තැනම විදර්ශනා කරලා අතාරින්නේ කොහොමද? එහෙම හිතක් ඇති කරගන්නේ කොහොමද? මේ ධර්මානුශාසනාවේදී අපි පැහැදිලි කරගන්න උත්සාහයක් ගන්න. ඔබ අහලා ඇති මේ දේශනාව, දිත්තේ දිත්තමත්තම් භවිස්සති. ඇහෙන් යමක් දැක්කොත් දැක්ක විතරයි. කනින් යමක් ඇහුවොත් සුතේ සුතමත්තම් භවිස්සති. යමක් කනින් ඇහුවොත් ඇහුණා විතරයි. මුතේ මුතමත්තං භවිස්සති. යමක් දැනුනොත් දැනුණා විතරයි. නාසයට ගඳ සුවඳ දැනෙනවා, දිවට රස දැනෙනවා, කයට පහස දැනෙනවා. ඒක දැනීම මාත්‍රෙම අවසන් කරන්න. විඥානේ විඥානමත්තං භවිස්සති. යමක් හිතුනොත් ඒක සිතුවිල්ලකින් අවසන් කරන්න. හිතුණා විතරයි. මේ විදිහට ඔබට මේ ආයතන ඔස්සේ එන අරමුණු එතනම අතහරින්න පුළුවන් නම් ඔබ එතන පිහිටන්නේ නැහැ. වෙන තැනකත් නැහැ. ඒ අතරත් නැහැ. ඔබ පිරිනිවන් පානවා. ඔන්න ඕකයි මේ ධර්ම කොටස. හැබැයි මේක මෙහෙම කියූ පමණින් තේරුම් ගන්න, වටහා ගන්න, අවබෝධ කරගන්න තරම් අපේ නුවණ වැඩිලා නැහැ. සමහර වෙලාවට මේ බණහඬ ඔබට මේ කරුණ පමණක් කිව්වොත් මේ මොකක්ද මේ කියලා හිතෙන්න පුළුවන්. කොහොමද ඔබ තේරුම් ගන්නේ? මොකක්ද මේ? මේක නම් අපිට තේරෙන්නේ නැහැ කියලා හිතෙන්න පුළුවන්. පින්වතුනි, මේ සම්බුද්ධ ශාසනය තුල සමහර ශ්‍රාවකයෝ උග්ගටි තඤ්ඤේ යයි කෙටියෙන් වදාළ ධර්මය අවබෝධ කරගන්න තරම් සසරේ කල්ප ගණන් නුවණ වඩපු, ප්‍රඥා ඉන්ද්‍රිය දියුණු කරගත් අය. ඒ අයට එක ගාථාවක් ඇති. බුදුරජාණන් වහන්සේ හකුලවල දේශනා කරන පුංචි බණපදයක් විස්තර ඇතුව වටහාගෙන සම්පූර්ණයෙන්ම ධර්ම අවබෝධය ලබලා කෙලෙසුන්ගෙන් මිදෙන්න ඒ කෙටි ධර්මාවවාදය ප්‍රයෝජනවත් වන අය මේ සම්බුද්ධ ශාසනය ඉඳලා තියෙනවා. ඒ අය අපි ධර්මයේ හඳුන්වන්නේ උග්ගටි තඤ්ඤ පුද්ගලයෝ හැටියට. ඊළඟට සමහර අය ඉන්නවා සසරේ අර උග්ගටි තඤ්ඤ කෙනා තරම්ම ප්‍රඥා ඉන්ද්‍රිය ඉහළට බලවත් කරගෙන නැහැ. හැබැයි සසරේ බොහෝ කාලයක් පාරමී පුරලා නුවණ වඩලා ප්‍රඥාව යම් මට්ටමකට දියුණු අය ඉන්නවා. බුදුරජාණන් වහන්සේ වැනි අයට දීර්ඝ වශයෙන් ඉන්ද්‍රිය ධර්ම දිහා බලමින් ඒවා වැඩෙන විදිහට දීර්ඝ වශයෙන් දහම් දේශනවා. ඒ දීර්ඝ දේශනාව අවසන් වෙනකොට ඉන්ද්‍රිය ධර්ම වැඩිලා ප්‍රඥාව සම්පූර්ණ වෙලා ඒ දීර්ඝ දේශනාව අවසන් වෙනකොට මාර්ගඵල ලබලා නිවන් අවබෝධ කරගන්න ශ්‍රාවකයෝ මේ සම්බුද්ධ ශාසනය ඉඳලා තියෙනවා. ඒ අයට අපි කියනවා විපටි තඤ්ඤෝ පුද්ගලයෝ කියලා. ඊළඟට තවත් පිරිසක් ඉන්නවා, ඒ අයටත් මාර්ගඵල ලබන්න පුළුවන්. හැබැයි ඇසූ පමණින් වටහා ගන්න නුවණ නැහැ. දීර්ඝ දේශනාවක් විස්තර ඇතු ඇසූ පමණින් එහෙම තේරුම් ගන්න නුවණක් නැහැ.
ඒ අය කාලයක් මේ ධර්මයේ පුරුදු කළ යුතුයි. කාලයක් බණහන්න ඕනේ සුතා. ඇසූ ධර්මයේ හොඳට ධාරණය කර ගන්න ඕනේ දතා. නිතර නිතර අහපු ධර්ම කරුණු වචනයෙන් පුරුදු කරන්න ඕනේ වචසා පරිචිතා. නුවණින් නිතර ධර්ම කරුණු මෙනෙහි කර කර ගලපමින් යෝනිසෝ මනසිකාරයේද මේ මනසානුපෙක්කිතා. තමන්ගේ නුවණින් විමස විමස තමා තුළින් ධර්මයේ බලන්න ඕන කාලයක් තිස්සේ. අන්න එතකොට තමන්ගේ නුවණ ඉන්ද්‍රිය ධර්ම වැඩිලා දිට්ඨියා සුප්පටි විද්දා තමා තුළින්ම මේ ධර්මය අවබෝධ කරගන්න මට්ටමට නුවණ ටික ටික වැඩිලා ධර්ම අවබෝධය ලබනවා. ඒ තමයි මේ බුද්ධ ශාසනය තුළ නෙය්‍ය කියන පුද්ගලයා. එනිසා මේ බණක් ඇසූ පමණින් ඔබ හිතන්න එපා, ඇයි එයාට පුළුවන් වුණා නම් කෝ ඉතින් මමත් ඇහුවනේ, ඒ ගාථාවනේ මාත් ඇහුවේ, කෝ මට අවබෝධ වුණා. සමහර කෙනෙක් මේ දීර්ඝ සංසාර ගමනේ නුවණ වැඩිච්ච හැටි තේරුම් ගන්න බැරි වීම නිසාම එක්ක ධර්මයේ වැරදි ඇති. නැත්නම් මමත් කෝ අහනවා, අපි ඔච්චර බණ අහනවා, කෝ අපිට අවබෝධ වුණා කියලා ධර්මයේ ගැන සැක කරන්න පටන් ගන්නවා. පින්වතුනි, අපේ සංසාරික නුවණ පාරමී ධර්ම ඉන්ද්‍රිය ධර්ම වැඩිලා තියෙන ආකාරය ඒක ඔබට මට අපි කාටවත් පිටින් බලලා මේ සාමාන්‍ය පුද්ගලයෝ දිහා මනින්න පුළුවන්කමක් නැහැ. ඒ නුවණ පිහිටන්නේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමකට පමණයි. ඉන්ද්‍රිය පරෝ පරියත්තේ ඥානේ. කෙනෙකුගේ ධර්ම අවබෝධ කිරීමේ කුසලතාවයේ දකින නුවණ, කෙනෙක් තුළ තියෙන මාර්ගඵල ලැබීමේ ධර්මය අවබෝධ කිරීමේ හැකියාව කුසලතාවය, සංසාර පින ඉන්ද්‍රිය ධර්ම වැඩිලා තියෙන ආකාරයේ දකින නුවණ පිහිටන්නේ බුදු කෙනෙක් තුළ පමණයි. මේ සම්බුද්ධ ශාසනයේ ප්‍රඥාවන්තයන්ගෙන් අගතැන්පත් සාරිපුත්ත මහරහතන් වහන්සේටවත් ඉන්ද්‍රිය පරව පරියත්ති ඥානී පිහිටලා තිබුණේ නැහැ. උන්වහන්සේට ලස්සනට බණ කියන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ ඒ විදිහටම ඒ ධර්ම චක්‍රය පවත්වන්න දක්ෂයි. හැබැයි ඉන්ද්‍රිය පරව පරියත්ති ඥානී තියෙන්නේ බුදු කෙනෙකුට. එනිසා බුදුරජාණන් වහන්සේ තමයි පුද්ගලයෙක්ගේ ඉන්ද්‍රිය ධර්ම දැකලා මේ කෙනාට කෙටියෙන් දහම් දෙසිය යුතුද, මේ කෙනාට දීර්ඝ වශයෙන් ධර්මයේ දේශනා කළ යුතුද, මේ කෙනා පදපරම පුද්ගලයෙක්ද, නෙය්‍ය පුද්ගලයෙක්ද, උග්ගටිතඤ්ඤ කෙනෙක්ද, විපටිතඤ්ඤ කෙනෙක්ද, ඒක අඳුනාගත හැක්කේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමකට පමණයි. ඉතින් අපි අද බලමු මේ ධර්මානුශාසනාව තුළ බාහ්‍ය දාරුචීරි එදා දරපතුරු ටිකක් ඇඳගෙන ඔබ මේ කතාව අහලා ඇති. බුදුරජාණන් වහන්සේ නමක් පහළ වුණා කියලා දැනගත්තට පස්සේ බොහෝ දුරක් දුවගෙන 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 මගතොටි හම්බෙන අයගෙන් අහනවා, අනේ සැවැත් නුවරට යන පාර කියන්. එහෙම අහගෙන අහගෙන බොහෝ දුරක් දුවගෙන දුවගෙන ආවා. සමහරට මාස ගාණක් යන්න ඇති. බොහෝ දුරක් දුවගෙන දුවගෙන ඇවිල්ලා එදා බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාත වැඩම කරලා උදෑසන කෙනෙක් කේස් රැවුල් වවාගත්ත දරපතුරු ඇඳගෙන ඉන්නේ අමුතුම පුද්ගලයා. අපි පාරේ මේ වගේ කෙනෙක් දැක්කොත් හිතන්නේ කුපිස්සෙක්, ඔළුව අවුල් වෙච්ච කෙනෙක්, එක්ක මානසික රෝගියෙක්. එහෙම තමයි දරපතුරු ඇඳගෙන මිනිස්සෙක් කේස් රැවුල් වවාගෙන එහෙම පාරක දුවගෙන යනකොට සාමාන්‍ය මිනිස්සු දකින්නේ මේ විදිහට. එදා ජේතවනාරාමෙට උදෑසනින් මේ වගේ කෙනෙක් දුවගෙන ආවා. භික්ෂුන් වහන්සේලා සමහරු මිදුල අමදිනවා, උදෑසන වත කරනවා. ඒ වතාවත් වල ඉඳෙන භික්ෂුන් වහන්සේලා ළඟට ඇවිල්ලා කිව්වානේ, බුදුරජාණන් වහන්සේ කොහෙද වැඩ ඉන්නේ? මට ඉක්මනට උන්වහන්සේව දකින්න ඕනේ, මුණ ගැහෙන්න ඕනේ. ඒ වෙලේ භික්ෂුන් වහන්සේලා අහනවා, ඔබ කවුද? මම බාහිය කීවා. අනේ මට ඉක්මනට කියන්න. භික්ෂුන් වහන්සේලා බාහියට කියනවා, බාහිය එහෙමනම් ඔබ ටිකක් කොහොම ඉන්න? තථාගතයන් වහන්සේ පිණ්ඩපාත වැඩම කළා. උන්වහන්සේ නගරයට පිණ්ඩපාත වැඩියා. ඔබ ටික වෙලාවක් උන්වහන්සේ වඩිනකන් ඔහොම ඉන්න වෙයි.
බාහියට එහෙමවත් ඉවසගෙන ඉන්න හිත ඉඩ දෙන්නේ නැහැ. එහෙම ජේතවනාරාමෙන් එළියට දුවගෙන ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාතේ වැඩිය නගරේ දිහාවට දුවගෙන දුවගෙන ගියා. එහෙම ගිහිල්ලා නගරේ පාරක් පාරක් ගානේ අර මිනිස්සු අතරින් දුවගෙන දුවගෙන යනවා. ඔහොම යනකොට බුදුරජාණන් වහන්සේ පාරක පිණ්ඩපාතේ වඩිනවා. දුවගෙන ගිහිල්ලා මහ පාරේම දැක්ක ගමන් ඈතදී අඳුනගත්තා. දුවගෙන ගියා මේනම් බුදුරජාණන් වහන්සේම තමයි කියලා දුවගෙන ගිහිල්ලා මහ පාරේම වැඳ වැටිලා. අනේ ස්වාමීනි මං බාහිය මට ඉක්මනට බණ පදයක් කියන්න කියලා. දැන් මේ බණ කියන වෙලාව නෙමෙයි. තථාගතයන් වහන්සේගේ අතේ පාත්‍රෙ මේ නගරේ පාරක පිණ්ඩපාතේ වඩිනවා. බුදුරජාණන් වහන්සේ වදාලා බාහිය මේ බණ කියන වෙලාව නෙවෙයි. තථාගතයන් වහන්සේ පිණ්ඩපාතේ කරන වෙලාව චුට්ටක් ඉවසලා ඉන්න කියෝ. එතකොට බාහිය කියනවා අනේ ස්වාමීනි ඔබ වහන්සේගේ ජීවිතේට අනතුරක් වෙයිද මගේ ජීවිතේට අනතුරක් වෙයිද කවුද දන්නේ? අනේ ස්වාමීනි මට නම් තව ඉවසලා ඉන්න බෑ. මට ඉක්මනට බණ පදයක් කියන්න කියෝ. මොකද බාහිය තාම බුදුරජාණන් වහන්සේ කවුද බුදුවරු ගැනවත් හරියට බුදුහාඳුරු ගැන ලොකු දැනුමක් නැහැ. බුද්ධ කියන වචනේට සංසාර පින මතු වෙලා මේ දුවගෙන දුවගෙන එන්නේ. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ දෙවනි වතාවෙත් වදාලා බාහිය මේ බණ කියන වෙලාව නෙමෙයි. මේ තථාගතයන් වහන්සේ පිණ්ඩපාත යන වෙලාව චුට්ටක් ඉවසලයි. බාහිය දෙවනි වතාවෙත් කියනවා අනේ ස්වාමීනි එහෙම කියන්න එපා. ඔබ වහන්සේ නම් සංසාර දුකින් නිදහස් වෙච්ච සියල්ල අවබෝධ කරගත්ත කෙනෙක්ලු. මන් තාම කෙලෙස් සහිතයි. අනේ ස්වාමීනි මට ඉක්මනට බණ පදයක් කියන්න. නැවත නැවතත් බුදුරජාණන් වහන්සේ තුන්වෙනි වතාවේ බැලුවා. උන්වහන්සේ බුදුවැසින් බැලුවා ඇයි බාහිය මෙහෙමම කියන්නේ? මගේ ජීවිතයට අනතුරක් වෙයිද? අනේ මට ඉක්මනට බණ ටිකක් කියන්න. බුදුවැසින් බැලුවා බාහියට ජීවත් වෙන්න ආවිෂ තියෙනවද? ඇයි ඔහු මෙහෙම කියන්නේ? බුදුරජාණන් වහන්සේ දැක්කා බාහියගේ ආවිෂ ගෙවිගෙන යනවා. තව සුළු වෙලාවයි ජීවත් වෙන්න ආවිෂ තියෙන්නේ. පෙර සංසාරේ කරපු කර්ම විපාකයක් විපාක දෙනවා තව සුළු වෙලාවකින්. බුදුරජාණන් වහන්සේ මේ කර්මය වළක්වන්න ගියේ නැහැ. බුදුරජාණන් වහන්සේ බැලුවේ ඊට පෙර ඒ කර්ම විපාක දීලා ඔහුගේ ජීවිතය අවසන් වෙන්න කලින් ඔහුට ධර්මය අවබෝධ කරන්න පින තියෙනවද? ඔහුට පින තියෙනවා. බුදුරජාණන් වහන්සේ පාත්‍රය අතේ තියාගෙන එහෙමනම් බාහිය මෙන්න මේ ටික අහගෙන විමසන්න කියලා. මහා පාර මේ බණ අහන තැනක්වත් මේ ධර්මශාලාවකට ගිහිල්ලවත් විවේකයෙන් එලි මහනකවත් එහෙම බණ අහන්න වාඩි වුණා නෙමෙයි. මහා පාරේ මිනිස්සු එහා මෙහා යන පාර අයිනේ බුදුරජාණන් වහන්සේ පාත්‍රයේ අතේ තියාගෙන උන්වහන්සේ පිණ්ඩපාතේ වඩින අතරතුර අර පාර අයිනේදිම බුදුරජාණන් වහන්සේ බාහියට කියනවා බාහිය දිත්තේ දිත්තමත්තම් භවිස්සති සුතේ සුතමත්තම් භවිස්සති මුතේ මුතමත්තම් භවිස්සති විඥානේ විඥානමත්තම් භවිස්සති. බාහිය දැක්කොත් දැක්කා විතරයි, ඇහුනොත් ඇහුණා විතරයි, දැනුනොත් දැනුණා විතරයි, සිතුනොත් සිතුණා විතරයි. ඔබ මේ විදිහට හිතක්, ඔබ මේ විදිහට මේ ආයතන ඔස්සේ නරමුණු නුවණින් විමසලා අතහරින්. එතකොට ඔබේ හිත එතන පිහිටන්නෙත් නෑ, වෙන තැනකත් නෑ, ඒ අතරත් නෑ. ඔබ පිරිනිවන් පානවා කියලා. නිවන් මඟ හකුලවල කෙටියෙන් ගාථාවකින් බුදුරජාන් වහන්සේ දේශනා කරලා උන්වහන්සේ ඉදිරියට වැඩියා. බාහිය දන ගහගෙන එතනම මේ කරුණ විමසන්න පටන් ගත්තා. මොකක්ද මේ? දැක්කොත් දැක්කා විතරයි, ඇහුනොත් ඇහුණා විතරයි, කොහොමද එහෙම අතාරින්නේ කියලා විමසනකොට අන්න සංසාරේ නුවණ වඩපු කෙනෙක්, පෙර සසරේ හොඳට භාවනා කරපු කෙනෙක්, කාශ්‍යප බුද්ධ ශාසනයේ දිවි දෙවනි කොට පර්වතයක් මුදුනට නැගලා භාවනා කරපු සංසාර පුරුද්දක් තියෙන කෙනෙක්, සසර නුවණ සංසාර පුරුද්ද බලවත් වුණා, ධර්මයේ වැටහුණ අවබෝධ වුණා,
අර මහා පාර අයිනේ දන ගහගෙන එතනම ධර්මය අවබෝධ වුණා රහත් වුණා. අපි බලමු මෙන්න මේ කාරණේ කොහොමද අපි විස්තරාත්මක බුදුරජාණන් වහන්සේ මේ කෙටියෙන් හකුලවලා කියපු ධර්ම කාරණේ තේරුම් ගන්න. දිත්තේ දිත්තමත්තම් භවිස්සති. ඇහෙන් යමක් දැක්කොත් දැක්ක විතරයි. පින්තුනේ සාමාන්‍ය සබදෙන් අපි හිතමු දැන් ඔබ ඔබ දිහා බලන්න. අපිට රූප පේනවා අපි දකින්නවනේ. අපි කියනවා මං දැක්කා මං බලාගෙන හිටියේ මට පෙනුණා. අපිට කොහොමද දෙයක් පෙනෙන්නේ දකින්නේ? තින්නම් සංගති පස්සෝ කියන කරුණු තුනක ස්පර්ශය නිසා ඇහැයි බාහිර රූපයයි ඇහි හටගන්න විඥානයකට කියන චක්කු විඥාන. ඇසයි රූපයයි විඥානයයි එකතු වීම ඒකට අපි ධර්මයේ කියනවා ඇසේ ස්පර්ශය. අනේ ස්පර්ශයෙන් තමයි අපි යමක් දකින්නේ. එහෙම දකින්න නම් සතර මහා ධාතුන්ගෙන් හටගත්ත සජීවී ඇසක් නාම රූපයන්ගෙන් හටගත්ත ඇසක් තියෙන්නට ඕන. ඒ ඇස තුල නාම රූප හොඳට පවතින ක්‍රියාත්මක වෙන සජීවී ඇසක් වෙන්නට ඕනේ. අන්නේ ඇහැට රූපයක් පේනවා. ඒ කියන්නේ ඇහැයි රූපයයි විඥානය එකතු වෙනවා. එහෙම තමයි අපි ඇහෙන් රූපයක් දකින්නේ. ඒ දකින්වත් එක්කම ඇහි ස්පර්ශයත් එක්කම කරුණු තුනක් එකවත් සිද්ධ වෙනවා. ඒක අපි වෙන වෙනම තේරුම් ගත්තට. ඇහි ස්පර්ශය නිසා විඳීමක් ඇති වෙනවා. අපි දකින්න රූපය ගැන විඳීමක් ඇති වෙනවා. එක්ක සැප විඳීමක් එක්ක අපි රූපයත් එක්ක ගැටෙනවා දුක් විඳීමක් උපදිනවා. එහෙම නැත්නම් දුක් සැප රහිත විඳීමක් උපදිනවා. ඒ තමයි වේදනාව. විඳින රූපය ඇහෙන් හඳුන ගන්නවා සංඥාව. පාට, වර්ණ, හැඩතල, කවුද, පුද්ගලයෙක්ද, සතෙක්ද, ගහක්ද, මලක්ද ඒව හඳුන ගන්නවා සංඥාව. සංඥාවෙන් තමයි හඳුන ගන්න. ස්පර්ශය නිසායි සංඥාව ඇති වෙන්නේ. හඳුනගත්ත දේ ගැන හිතේ චේතනාවක් පහළ වෙනවා. අන්න ඒ චේතනාව කර්මයක් වෙනවා. ඔන්න ඔය සිදුවීම හැම වෙලාවෙම ඇහැට පේන රූපයක් රූපයක් පාසා සිද්ධ වෙනවා. අන්න එහෙමනම් අපි ඇහෙන් රූපයක් දකිනවා කියලා කියන්නේ ඒ ඇහැ තුල සිද්ධ වෙන ක්‍රියාවලිය තමයි නාම රූපයෙන් හටගත් සජීවී ඇසක් වෙන්නට ඕනේ. ඇහැයි රූපයයි විඥානයයි එකතු වෙන්නට ඕන. ඒකට අපි ධර්මයේ කියන ඇහි ස්පර්ශය. ඒ ස්පර්ශය නිසා පේන රූපේ ගැන විඳීම ඇති වෙනවා. විඳින රූපේම ඇහෙන් හඳුන ගන්නවා. හඳුනගත්ත රූපේ ගැන අපි චේතනා පහළ කරනවා. ඕක තමයි වෙන්නේ. එතකොට ඔන්න ඔය තුල රූප වේදනා සංඥා සංඛාර විඥාන පංච උපාදානස්කන්ධයක්ම ඇහි හට ගන්නවා බිඳෙනවා. සාමාන්‍ය පුද්ගලයා ධර්ම අවබෝධයෙන් නොකල කෙලෙස් ප්‍රහාණය නොකල කෙනාගේ ස්වභාවය බුදුහාඳුරු පෙන්නනවා. ඇහෙන් රූපයක් දැක්කට පස්සේ ඒකේ නිමිති වශයෙන් මතක තියා ගන්නවා. එක්කෝ නානු නිමිත්තක් ගාහි නානු ව්‍යාංජනග්‍රාහි එක්කෝ එකේ කොටසක් හරි මතක තියාගන්න. කෙලෙස් ඇති වෙන දෙයක් නා. එකේ කොටසක් හරි මතක තියාගෙන ඒක සිහි කර කර කෙලෙස් උපද්දවන. දැන් ඔබ හොඳට බලන්න මේ ඇහැ මුල් කරගෙන ඔබට යම් ක්ලේශයන් ඉපදුනා නම් ওই විදිහට නිමිති උපදින්නේ කියලා. දැන් ඇහෙන් අපි රාග සහිත දෙයක් දකින්න. සාමාන්‍ය ලෝකයා ඇහෙන් දකිනෝ රාග සහිත යම් කිසි දෙයක්. එක්ක එක මතක තියාගන්න. එක්ක එකේ කොටසක් මතක තියාගන්න. දැන් ඔබ ඒක හිතෙන් සිහි කරන්න සිහි කරන්න නූපන් රාගය උපදිනවා. උපන් රාගය බලවත් වෙනවා. අන්න අර නිමිති වශයෙන් කොටස් වශයෙන් මතක තියාගත්ත නිසා ඇහෙන් දැකපු දේ අන්න කෙලෙස් උපදින හැටි. ඇහෙන් දකිනෝ තරහකාරී ද්වේෂය ඇති වෙන දෙයක්. කවුරු හරි ඔබේ වත්තක මොනවා හරි අපි ගමු මහත්තේ මොනවා හරි ඔබේ අවසරයක් නැතුව හොරකම් කරනවා මල් ගහක් මලක් කඩාගෙන යනවා මොනවා හරි ඔබ අකමැති දෙයක් ඇහෙන් දකිනවා. අන්න ඒ දකින දේත් එක්ක දැන් ඒක මතක තියාගන්න. මෙයා මෙන්න මෙහෙම කරා මං ඇස් දෙකින්ම දැක්කා. අන්න
එක්ක සම්පූර්ණ සිදුවීම එක්ක එකේ කොටසක් හිතේ මතක තියාගන්න. දැන් දැකපු දේ නිමිති වශයෙන් ව්‍යංජන වශයෙන් ඒ කියන්නේ එතන ව්‍යංජනග්‍රාහී කියලා කියන්නේ ඒක ඊටාම සුළු සුළු අවශ්‍යම කොටස් මතකයි. සම්පූර්ණ මුළු චිත්‍රපටිය වගේ සිදුවීම මතක නැති වෙන්න පුළුවන්. හැබැයි ඒක කොටස් වශයෙන් මතකයි. ඒක සිහි කරන්න සිහි කරන්න නූපන් ද්වේෂයේ උපදින උපන් ද්වේෂයේ බලවත් වෙනවා. ওই විදිහට තමයි ඇහැට පේන රූප ගැන සාමාන්‍ය ලෝකයා කෙලෙස් සහිතව එක්ක ඇලුම් කරනවා. එක්ක රාගයත් එක්ක අපි ප්‍රියමනාප දෙයක් එක්ක රාගානුසය බලවත් වෙනවා. අප්‍රිය අමනාප දෙයක් නම් පටිඝානුසයකත් එක්ක ගැටෙනවා. හැම වෙලාවෙම මෝහයත් එක්ක අවිජ්ජානුසයත් එක්ක තමයි අනිත් වෙලාවට ක්‍රියාත්මක වෙන්නේ. මෙන්න මේ ඇහැට පේන රූපේට අනුව රාගානුසය, පටිඝානුසය, අවිජ්ජානුසය මතුවේවි. ඒ ඇහැට පේන රූප ගැන කෙලෙස් උපදිනවා. ඒක තමයි සාමාන්‍ය මිනිසයා, සාමාන්‍ය සත්වයා සසරේ කෙලෙස් උපද්දෝමින් මේ සංසාර ගමනේ පැටලි පැටලි යන හැටි. දැන් බුදුරජාණන් වහන්සේ අර බාහ්‍ය දාරුචීරියට දේශනා කරේ එක වචනේ. කොහොමද මේක එතනම නවත්තන්නේ? දිත්තේ දිට්ඨමත්තම් භවිස්සති. බාහ්‍ය ඇහෙන් යමක් දැක්කොත් දැක්කා විතරයි. ඒකේ වෙන නිමිති සටහන් හිතේ මතක තියාගන්න එපා. එතන මේක අතහරින්න. දකින දේ එතනම අතහරිනවා කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. එහෙමනම් දකින දේ එතනම අතහරින්න නම් ඒ මොහොතේම ඒ දකින දේ විදර්ශනා නුවණින් දකින්නට ඕනේ. ඒ දකින රූපේ නිමිති සටහන් හිතේ මතක තියාගන්න නැතුව එතනම අතහරින්න නම් ඒ මොහොතේ අරමුණු විදර්ශනා කරලා එතනම අතහරින්න දක්ෂ වෙන්නට ඕනේ. ඇසයි රූපයයි විඥානයයි එකතු වීමෙන් ඇහි ස්පර්ශය ඇති වෙනවා. මේ ඇස අනිත්‍යයි. ආහාර සමුදය රූප සමුදය, ආහාර නිරෝධ රූප නිරෝධෝ. මේ රූපේ ආහාර ප්‍රත්‍යයෙන් හටගෙන ආහාර නැති වෙනකොට නැති වෙනවා. මේක අනිත්‍යයි. ඇහැට පේන රූපයත් එහෙමයි. සතර මහා ධාතුන්ගෙන් හටගත් දේවල් ඒවා වෙනස් වෙනු අනිත්‍යයි. ඇහි හටගත් චක්කු විඥානේ නාම රූප නිසා හටගත් විඥානේ නාම රූප වෙනස් වෙනකොට වෙනස් වෙන අනිත්‍යයි. එහෙමනම් අනිත්‍ය කරුණු තුනක එකතු ඇහි ස්පර්ශයත් අනිත්‍යයි. ඒ ස්පර්ශයෙන් ඇතිවෙච්ච විඳීම අනිත්‍යයි. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙන අනිත්‍යයි. ඒ ස්පර්ශයෙන් ඇතිවෙච්ච හඳුනා ගැනීම අනිත්‍යයි. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා. ඒ ස්පර්ශ නිසා යම් චේතනාවක් පහළ වුණා නම් ඒකත් අනිත්‍යයි. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා. ඔන්න ඔය විදිහට ඇහි හටගන්න පංච උපාදානස්කන්ධේ ඒ මොහොතේම විදර්ශනා කරලා අතහරින්න විදර්ශනා නුවණින් දකින්න පුළුවන් නම් අන්න ඒ කෙනා ඇහැට පේන රූපේ නිමිති සටහන් හිතේ තැම්පත් කරගන්නේ. කෙලෙස් සහිත නිමිති සටහන් ගන්නෙ නෑ. දකින රූපය එතනම විදර්ශනා නුවණින් විදර්ශනා කරලා ඒක අතහරින. එහෙම අතහරින්න පුළුවන් වෙන්නේ සංසාරේ විදර්ශනා නුවණ වඩලා ප්‍රඥා ඉන්ද්‍රිය බලවත් කරගත් කෙනෙකුට. අන්න බුදුරජාණන් වහන්සේ බාහ්‍ය දාරුචීරියට ඔන්න ඔය ගැඹුරු ගැඹීර ධර්මකාරණේ තමයි එක පදයකින් එක වචන කීපයකින් කැටි කරලා දේශනා කරේ. බාහ්‍ය දැක්කොත් දැක්කා විතරයි. ඇහැට පේන දේ එතනම විදර්ශනා කරලා අතහරින්න. ඒක නිමිති සටහන් කෙලෙස් සහිත දේවල් මතක තියාගන්න එපා. ඔබ එතන මේ අරමුණ අතහැරියොත් ඔබේ හිත එතන පිහිටන්නේ නැහැ. වෙන තැනක පිහිටන්නෙත් නැහැ. ඒ අතර පිහිටලත් නැහැ. ඔබ පිරිනිවන් පානවා. ඒ කියන්නේ මේ හිත වෙන කෙලෙස් සහිත අරමුණක පිහිටන්නේ නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ බාහ්‍ය සුතේ සුතමත්තම් භවිස්සති. කනට යමක් ඇහුනොත් ඇහුණා විතරයි. එතනම විදර්ශනා කරලා අතහරින්. ඒකේ නිමිති සටහන් මතක තියාගන්න එපා කියලා. දැන් සාමාන්‍ය ලෝකයා ගැන හිතන්න. ඔබ සාමාන්‍ය ඔබට ඇහෙනවා මිහිරි ඔබ ආස කරන හඬක් ඇහෙනවා. දැන් ඔබ ඒක මතක තියාගන්නවා.
බලන්න ඔබ ආසා කරන සින්දුවක් හරී ඒකේ කොටසක් හරී මුළු සින්දුවම මතක නැති වෙන්න පුළුවන්. අන්න කොටස් වශයෙන් මතක තියාගන්න. නිමිත්තක් ආහි එක්කෝ නිමිත්ත සම්පූර්ණ මුළු කොටසම එහෙම නැත්නම් ඒකේ කොටස් වශයෙන් කෑලි කෑලි මතක තියාගන්න. ආසා කරන තව මොනවා හරි මිහිරි හඬවල් ඒවා කොටස් වශයෙන් හරි මතකයි. දැන් ඔබ සිහි කරනවා නැවත නැවත ඒක මෙනෙහි කරනවා. මෙනෙහි කරන්න මෙනෙහි කරන්න රාගානුසය බලවත් වෙනවා. ඇල්ම ඇති වෙනවා. පටිගේ ගැන බලමු. ඔබේ කනට ඇහෙන කවුරු හරි ඔබට බනිනවා බොහෝම නරක පහත් වචන වලින්. ඔබට දොස් කියන ඔබටම ඇහෙනවා. දැන් ඔන්න අහගෙන ඉන්නකොට අර මුළු කතාවම පුළුවන් නම් මතක තියාගන්නවා. සාමාන්‍ය ලෝකයාගේ ස්වභාවය තමයි. මෙයා මට මෙන්න මෙහෙම කිව්වා කියලා පටන් ගත්ත තැන ඉඳන්ම ඔන්න කියපු වචන ඔක්කොම මතකයි සමහරවිට. මේ බණ පදයක් මතක තියාගන්න බැරි වුණාට සාමාන්‍ය ස්වභාවය තමයි කවුරු හරි බැන්නොත් දොස් කිව්වොත් ඒ කියපු වචනයක් නෑර සමහරවිට ඒ සැනින් එක පාරින් මතක හිටියන. එහෙම නැත්නම් ඒක කොටස් වශයෙන් තැන් තැන් වලින් මෙයා මෙන්න මෙහෙම මෙහෙම මට කිව්වා ඔක්කොම මතක තියාගන්න බැරි වුණත් ඒකේ වැදගත් වචන ටික මතකයි බැනපු. දැන් ඒක නැවත නැවත සිහි කරනකොට මොකද වෙන්නේ? මතක් කරන ඉඳාගන්න ගියා මතක් කරනවා මට මෙහෙම කිව්වානේ. දවස් ගානකට පස්සේ එක්ක මතක් වෙනවා අසවලා මට මෙන්න මෙහෙම කිව්වා. දැන් ඔබ හිතන්න ඒ කණෙන් අහපු ශබ්දය නිමිති සටහන් මතක තියාගෙන ඔබ හිතන්න මොකද වෙන්නේ? නූපන් ද්වේෂයේ උපදිනවා උපන් ද්වේෂයේ බලවත් වෙනවා. ඕක තමයි සාමාන්‍ය හැම වෙලෙම අපිට වෙන්නේ. ඇහෙන් රූපයක් දැක්කත් නිමිති සටහන් මතක තියාගෙන ඒක සිහි කර කර කෙලෙස් උපද්දවනවා සාමාන්‍ය ලෝකයා. කනේ ශබ්දයක් ඇහුවත් ඒකේ කොටස් නිමිති කෙලෙස් සහිතව මතක තියාගෙන නැවත නැවත සිහි කර කර කෙලෙස් උපද්දව ගන්න. සාමාන්‍ය අනිත් වෙලාවට අවිජ්ජානුසේ බලවත් වෙනවා. සැප විඳීමත් එක්ක රාගානුසේ බලවත් වෙනවා. අපි අකමැති අප්‍රිය අමනාප විඳීමත් එක්ක පටිඝානුසේ බලවත් වෙනවා. දුක් සැප රහිත විඳීමත් එක්ක අවිජ්ජානුසේ බලවත් වෙනවා. හැම වෙලාවෙම මේ ක්ලේශයන් අනුසේ ධර්ම බලවත් වෙනවා. දැන් අපි බලමු තවත් විස්තර ඇතුව කොහොමද කනට ශබ්දයක් ඇහෙන්නේ? අර ඇහැට රූපේ පේනවා වගේම තමයි. කනයි ශබ්දයයි විඥානය එකතු වීම. ඒකට අපි ධර්මයේ කියනවා මේ කනේ ස්පර්ශය කියලා කියනවා. නාම රූපයන්ගෙන් හටගත් සජීවී කනක් තියෙන්න ඕන. ශබ්ද ඇහෙන ස්වභාවයෙන් යුක්ත සජීවී කනක්. නාම රූපයෙන් හටගත්ත කියලා කියන දැන් මැරිච්ච මිනිස්සෙක් ඉන්නවා ඒත් කන පේන්න තියෙනවා. හැබැයි යාට ශබ්ද ඇහෙන්නේ නැහැ. එතන තියෙන්නේ සතර මහා ධාතුන්ගෙන් හටගත් ස්වභාවයේ මිසක් නාම ධර්ම නිරුද්ධ වෙලා. නාම රූපයන්ගෙම පැවැත්මක් පිහිටි ආයතන හයක් වෙන්න ඕන. සංසාර ගමන හැදෙන්න නම්. දැන් ඔන්න කනයි බාහිර ශබ්දයයි එකතු වෙන්නේ සෝත විඥානේ. කනේ හට ගන්න විඥානයට කියන සෝත විඥාන. ඔය කරුණ තුනේ එකතුව තින්නම් සංගති පස්සෝ. කනයි ශබ්දයයි විඥානේ එකතු වීම කනේ ස්පර්ශය. ඒ ස්පර්ශය නිසා ඔන්න අර ඇහෙන දේ ගැන විඳීමක් ඇති වෙන වේදනාව. එක්ක සැප විඳීමක්, දුක් විඳීමක්, දුක් සැප රහිත විඳීමක් හැටියට විඳීමක් උපදිනවා. විඳින ශබ්දේම හඳුන ගන්න වෙන දෙයක් නෙමෙයි. විඳින ශබ්දේ හඳුන ගන්න. මට බැන්නද, අඬ ගැහුවද, මගේ ගුණ කිව්වද, එක්ක සින්දුවක්ද, සතෙක් කෑ ගහනවද, වාහන හඬක්ද, ඒ ඇහෙන හැම ශබ්දයක්ම හඳුන ගන්න සංඥාව. හඳුනගත්ත ශබ්දේ ගැන තමයි චේතනා පහළ වෙන්නේ. සංස්කාර. ඔන්න ඔය ක්‍රියාවලිය හැම වෙලාවෙම ඇහෙන ශබ්දයක් ශබ්දයක් පාසා ඇති වෙනවා. හැබැයි සාමාන්‍ය කෙලෙස් සහිත කෙනා හැම වෙලාවෙම ඒ තුල රාගානුසය, පටිඝානුසය, අවිජ්ජානුසය බලවත් වෙවි කෙලෙස් උපද්දව ගන්නවා. ඒවැ කෙලෙස් සහිත නිමිති සටහන් මතක තියාගෙන නැවත නැවත මට මෙහෙම කිව්වා, මෙහෙම කිව්වා, අරයා මෙහෙම කිව්වා, ඔවා හිත හිත ඉන්නවා. බුදුරජාණන් වහන්සේ බාහ්‍ය දාරු චීරියට වචන කීපයකින් කෙටියෙන් දේශනා කරා බාහ්‍ය සුතේ සුතමත්තම් භවිස්සති. යමක් ඇහුනොත් ඇහුණා විතරයි. එතනින් අතහරින්න.
එතනම විදර්ශනා කළාත හරි නිමිති සටහන් මතක තියාගෙන ආය කෙලෙස් උපද්ද උපද්ද යන්න එපා. එතනින් මතහරි. ඒක ශබ්දයක් විතරයි. කනයි ශබ්දයයි විඥානය එකතු වුණා. මේ කනත් අනිත්‍යයි. ඒ ඇහිච්ච ශබ්දයත් අනිත්‍යයි. කනේ හටගත්ත විඥානෙ සෝත විඥානයත් අනිත්‍යයි. ඒ අනිත්‍ය කරුණ තුනක එකතුව කනේ ස්පර්ශයත් අනිත්‍යයි. ඒ ස්පර්ශයෙන් හටගත්ත විඳීම අනිත්‍යයි. ඒ විඳින ශබ්දය කණෙන් හඳුනාගත්තද ඒ සංඥාව අනිත්‍යයි. ඒ තුල පහළ වෙච්ච චේතනාව අනිත්‍යයි. මේ කනත් කන මුල් කරගෙන හටගත් පංච උපාදානස්කන්ධයත් අනිත්‍යයි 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 කියලා අන්න විදර්ශනා වඩනවා. ආයතන විදර්ශනා. ඒ ආයතන තුල හටගන්න පංච උපාදානස්කන්ධේ ඒ මොහොතේ තත්ත විපස්සති. ඒ මොහොතේ විපස්සනා නුවණින් දකින්න. ඒ මොහොතේම එන අරමුණ විදර්ශනා කරලා නුවණින් වටහා ගන්නවා. ඒකේ නිමිති සටහන් මතක තියාගන්නේ. අන්න බුදුරජාණන් වහන්සේ බාහ්‍ය දාරු චීරියට දේශනා කරා බාහ්‍ය කනට ශබ්දයක් ඇහෙනකොට ඔබට පුළුවන් නම් ශබ්දයක් පමණයි ඇහුනොත් ඇහුණා විතරයි කියලා එතනින් මේක අතහරින්න. විදර්ශනා නුවණින් දැකලා එතනින් අතහරින්න. ඒකේ නිමිති සටහන් මතක තියාගෙන ආයි කෙලෙස් උපද්දවන්නේ නැතුව එතනම අතහරින්න පුළුවන් නම් ඔබේ හිත එතන පිහිටන්නේ වෙන තැනක පිහිටන්නේත් නැහැ. ඒ අතරත් නැහැ. බාහිය ඔබ පිරිනිවන් පානවා. අන්න බලන්න මේ ධර්මය අපිට කෙටියෙන් ගාථාවක් අහලා ඕක ලේසියිනේ ඕකත් මොකක්ද කියලා හිතුණට කොච්චර විස්තර ඇතුව ගැඹුරින් තේරුම් ගන්න පුළුවන් පරම ගාම්භීර ධර්මයක්ද මේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා බාහිය මුතේ මුත්තමත්තම් භවිස්සති. දැනුනොත් දැනුණා විතරයි. එතන අපිට කරුණ තුනක් විස්තර කරගන්න බුදුහාඳුරු පෙන්නවා. මොනවද දැනෙන්නේ අපිට? නාසයට ගඳ සුවඳ දැනෙනවා. දිවට රස දැනෙනවා. කයට පහස දැනෙනවා. ඒ දැනෙන දේවල් දැනීම මාත්‍රෙම අවසන් කරන්න. ඇහැට පේන දේ පෙනීම මාත්‍රෙම අවසන් කරන්න. කනට ඇහිච්ච දේ ඇසීම මාත්‍රෙම අවසන් කරන්න. දැනෙන දේ නාසයට දැනෙන දේ, දිවට දැනෙන දේ, කයට දැනෙන දේ. ඒවා දැනීම මාත්‍රෙම අවසන් කරන්න. අර අපි කලින් කතා කරපු ආයතනවල ස්වභාවයමයි නාසය නැමැති ආයතනේ, දිව නැමැති ආයතනේ, කය නැමැති ආයතනේ. විබලමු නාසය. නාසයට ගඳ සුවඳ දැනෙනවා. නාසයයි ගඳ සුවඳයි විඥානය එකතු වීම. ඒකට අපි කියනවා නාසී ස්පර්ශේ. ඒ ස්පර්ශේ නිසා විඳීමක් ඇති වෙනවා. විඳින ගඳ සුවඳ හඳුනා ගන්නවා. හඳුනාගත් ගඳ සුවඳ ගැන චේතනා පහළ වෙනවා. ඕක තමයි සාමාන්‍ය ස්වභාවය. එතකොට මේ ගඳ සුවඳට අනුව පංච උපාදානස්කන්ධයක් සකස් වෙනවා හැම වෙලාවෙම. හැබැයි සාමාන්‍ය කෙනා ඒ ගඳ සුවඳ නිමිති සටහන් මතක තියාගෙන ඒක සිහි කර කර කෙලෙස් උපද්දව ගන්නවා. බුදුරජාණන් වහන්සේ වදාළේ බාහිය දැනුනොත් දැනුණා විතරයි. එතනින්ම අතහරින්න. විදර්ශනා නුවණින් දකින්න එතනින්ම අතහරින්න. නිමිති සටහන් මතක තියාගෙන කෙලෙස් උපද්ද උපද්දව යන්න එපා. ඔබ එතනින්ම අතහැරියොත් ඔබ එතන පිහිටන්නෙත් නෑ, වෙන තැනකත් නෑ, ඒ අතරත් නෑ, ඔබ පිරිනිවන් පාන. එතකොට මේක කෙටියෙන් මෙහෙම කිව්වට මේ නාසයත් නාසයේ මුල් කරගෙන හටගන්න පංච උපාදානස්කන්ධයත් විදර්ශනා නුවණින් දැකලා ඒ අරමුණු ඒ මොහොතේම විදර්ශනා වඩලා හිතෙන් කෙලෙස් සහිත අරමුණේ හිත පිහිටන්න ඉඩ නොදී අතහරින්න තරම් හිත දියුණු කෙනෙක් වෙන්නට ඕන. ඊළඟට දිවට දැනෙන රස ඒත් අර විදිහට. දැන් ඔබට යම් රසයක් දැනෙනවා. දිවයි රසයයි විඥානය එකතු වෙන්නට ඕන. ඒකට අපි කියනවා දිවේ ස්පර්ශය කියලා. එහෙම තමයි දිව රස දැනෙන. දිවයි රසයයි විඥානය එකතු වෙනවා. ජීවහා විඥානය. රස දැනගන්න විඥානය. ඒ කරුණ තුනේ එකතු වීමත් එක්ක තව කරුණ තුනක් විඳීමක් ඇති වෙනවා.
විඳින රසය හඳුන ගන්න හඳුනගත් රසය ගැන චේතනා පහළ වෙනවා. දැන් ඔබ කනකොට අපි කියමු ප්‍රිය මනාප දෙයක් නා ආස කරන දෙයක් නා දිවේ ගෑවෙනකොටම ආසාවක් ඇති වෙනවා. ප්‍රිය මනාප ආසාහිත සමහරුන්ට දකින්නකොටම දිවේ තියන්නත් කලින් මුළු ඇඟම කිලි පොලාගෙන යන සමහරුට ආසාවක් ඇති වෙන කටට කෙල උනනවා කටේ තියන්නත් කලින්. එතකොට ඒක නිමිති සටහන් මතක තියාගන්න. අනේ මේක හරි රහයි හරි ආසයි මම මේකට නම් ආසයි කියලා ඒක මතක තියාගන්නවා. කෙලෙස් සහිතව ඒකත් එක්ක බැඳෙනවා. එක්ක අපි හිතමු යම් එහෙම ආසාවෙන් කනකොට මොන හරි අප්‍රිය දෙයක් හැපෙනවා. ඒ කණේක සතෙක් කියලා හිතන පණුවෙක් හරි මොකෙක් හරි ඉඳලා හැපුණා. ඒක පාට බලනවා බලනකොට දකින්නකොට විශාල අප්‍රියාවක් වමනිට යන්නේ නේන. අන්න ඒකත් එක්ක ගැටෙනවද? දැන් ඇති උනේ දුක් විඳීම. දැන් අප්‍රියාවක් ඇති වෙනවා. ගැටීම. දැන් ඒක නිමිති වශයෙන් මතක තියාගන්න. දැන් බලන්න සමහරුන්ට මේ වගේ දෙයක් ආයි කාලයක් ඒ නිමිත් අතහරින්න බෑ. කන්න ගත්තාම ආයි මතක් වෙනවා. එදා මං කනකොට මෙහෙම සතෙක් හිටියා. ඒක මතක් වෙන ගානේ වමන යන්නේ. එතකොට බලන්න ඒ නිමිත්ත අර කොටස හිතේ මතක තියා ගැනීම තුලම ඒක සිහි වෙන්න සිහි වෙන්න අපි කොච්චර ඒකත් එක්ක ගැටෙනවද? ඒ වගේ ප්‍රිය මනාප දේවල් සිහි කර කර රාගානුසයෙන් ඒකත් එක්ක බැඳෙනවා. අපි අප්‍රිය අමනාප දේවල් සිහි කර කර පටිඝානුසයෙන් ගැටෙනවා. සාමාන්‍ය අනිත් හැම වෙලාවෙම අවිජ්ජානුසයත් එක්ක තියෙන හිත පවතින. එතකොට දිවට දැනෙන රසය මුල් කරගෙනත් කෙලෙස් සහිත නිමිති සටහන් මතක තියා උක තමයි සාමාන්‍ය ස්වභාවය. හැබැයි බුදුරජාණන් වහන්සේ බාහ්‍ය දාරු චීරියට එක පද කීපයකින් බුදුහාඳුර දේශනා කරේ දැනුනොත් දැනුණා විතරයි. එතනින් මතහරි. දිවට දැනෙන දේ නිමිති සටහන් මතක තියාගන්න එපා. එතනම විදර්ශනා කළ අතහරි. එහෙම අතහරින්න බාහ්‍ය ඔබ දක්ෂ වුණොත් ඔබේ හිත එතන පිහිටන්නේ වෙන තැනක පිහිටන්නෙත් නැහැ. ඒ අතර පිහිටන්නෙත් නැහැ. ඔබ පිරිනිවන් පාන. බලන්න මොනතරම් පරම ගහම්බීර ධර්ම කොටසක්ද මේ අපිට තේරුම් ගන්න වටහා ගන්න බැරි වුණාට බුදුරජාණන් වහන්සේ ගාථාවකට හකුලවලා බාහ්‍ය දාරු චීරයට එදා දේශනා කරන්නේ දුනේ. ඊළඟට කයට පහස දැනෙනවා. දැන් අපිට සීතල, රසණය, සිනිඳු බව, ගොරෝසු බව සනීපයි කියනවා. ඒව දැනෙන්නේ කොහොමද? කයයි පහසයි විඥානය එකතු වෙනවා. ඒකට අපි ධර්මයේ කියනවා කයේ ස්පර්ශය කියලා. කයයි පහසයි විඥානය එකතු වීම. කයේ ස්පර්ශය. එහෙම තමයි අපිට කයට පහසක් දැනෙන්නේ. ඒ ස්පර්ශයත් එක්ක කරුණු තුනක් ඇති වෙනවා. සැප විඳීම අපි ආස කරන දෙයක් නම් අපි ඒකත් එක්ක බැඳෙනවා. අපි ගම කවුරු හරි සූරනවා, කට්ටකින් අනිනවා, දුක් විඳීමක් කවුරු හරි ගහනවා. එතකොටත් කයට දැනෙන්නේ දුක් විඳීමක්. ඒ ස්පර්ශයත් එක්ක අන්න අපි අරමුණත් එක්ක ගැටෙනවා. එතකොට සැප විඳීමත් එක්ක රාගානුසය මතුවෙනවා, දුක් විඳීමත් එක්ක පටිඝානුසය මතුවෙනවා. අනිත් හැම වෙලාවෙම කයට දැනෙන පහසත් එක්ක අවිජ්ජානුසය ක්‍රියාත්මක වෙනවා. සාමාන්‍ය ස්වභාවය තමයි ඒ දැනිච්ච පහසේ නිමිති සටහන් මතක තියාගන්න. ඒක සිහි කර කර කෙලෙස් උපද්දවන. කෙලෙස් සහිත නිමිති සටහන් මතක තියාගෙන ඒක සිහි කර කර නැවත නැවත සිහි කර කර කෙලෙස් උපද්දවන. බුදුරජාන් වහන්සේ බාහ්‍ය දාරු චීරියට දේශනා කරා බාහ්‍ය දැනුනොත් දැනුණා විතරයි. කයට දැනෙන පහස එතනින්ම ස්පර්ශයෙන් හටගත්තා. ස්පර්ශ කයත් අනිත්‍යයි, පහසත් අනිත්‍යයි, විඥානයත් අනිත්‍යයි. කයයි පහසයි විඥානය එකතු වීම ස්පර්ශය අනිත්‍යයි. ඒ තුලින් හටගත් විඳීම අනිත්‍යයි, පහස හඳුනා ගැනීම අනිත්‍යයි, හඳුනගත් පහස ගැන චේතනා පහළ වීම අනිත්‍යයි කියලා එතනම පංච උපාදානස්කන්ධ විදර්ශනා කළ අතහරින්. එතකොට හිත එතන පිහිටන්නේ වෙන තැනකත් නෑ, යතරත් නෑ. පිරිනිවන් පානවා කියන්නේ ඔබට එකපාරට මේ ධර්ම කොටස ගැඹුරින් ලොකුවට තේරුම් ගන්න බැරි වෙයි. හැබැයි උත්සාහ කරන්න.
බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරන්නේ අපේ ඇස කන නාසය දිව කය මනස ආයතන හය තුලින් මේ ධර්මය අවබෝධ කරගන්න හැටි මුළු නිවන් මඟ ගැඹීර ධර්මය හකුලවලා කෙටියෙන් ගාථාවකින් දේශනා කරපු බුද්ධ වචනයක් මේ අපි විස්තර ඇතුව තේරුම් ගන්න යම් උත්සාහයක් කරගන්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ බාහ්‍ය ධාරචීරියට දේශනා කරා බාහ්‍ය විඤ්ඤාණී විඤ්ඤාණ මත්තම් භවිස්සති. යමක් හිතුනොත් හිතුණා විතරයි. එතනම අතහරින්න. දැන් ඔබට හිතෙනවනේ. දැන් ඔබට කොච්චර සිතුවිලි එනවද? අපිට කොහොමද හිතෙන්නේ? සිතයි සිතුවිලි විඤ්ඤාණ එකතු වෙනවා. බුදුහාඳුරෝ ධර්මයේ අපිට පෙන්නනවා මනසට අරමුණක් එනවා. අපි කියනවා මට හිතුණා, මං කල්පනා කරා, මං හිත හිතා හිටියා, මට කල්පනා වුණා. ඔය කොහොම කිව්වත් අපේ වචන වලින් සිතයි සිතුවිලි විඥාන එකතු වෙනවා. ඒකට අපි ධර්මයේ කියනවා මනසී ස්පර්ශය කියලා කියනවා. සිතයි සිතුවිලි මනෝ විඥාන එකතු වෙනවා. මේ මනසේ ස්පර්ශය නිසාම විඳීම් ඇති වෙනවා. ඒක සැප විඳීමක් වෙන්න පුළුවන්. ඒකනේ සමහර තනියෙන් හිනා වෙනවා. කල්පනා කර කර ඔහේ තනියෙන් හිනාවෙන. ඇයි? හිතට ප්‍රියමනාප ආස කරන සතුට ඇති වෙන දෙයක් සිහි වෙලා. සමහරු බලාගත්වත බලාගෙන ඌල්ලනවා, ඇස් වලින් කඳුළු පෙරනවා, අඬනවා. අන්න යාට මතක් වෙලා තියෙන්නේ සිතයි සිතුවිලි විඥානය ඔස්සේ දුක ඇති වෙන අරමුණක් යා සිහි කරන. සාමාන්‍ය වෙලාවට හිතට එන සාමාන්‍ය අරමුණු ඔස්සේ දුක් සැප රහිත විඳීම ඔස්සේ අවිජ්ජානුසය ඇතිවෙන. සැප විඳීමත් එක්ක රාගානුසය බලවත් වෙනවා. දුක් විඳීමත් එක්ක පටිඝානුසය එකත් එක්ක හිතේ ගැටෙනවා. අවිජ්ජානුසය අනිත් වෙලාවට බලවත් වෙනවා. දැන් මේ හිතට එන සිතුවිලි තුලත් ඒවැ නිමිති සටහන් මතක තියාගන්න. තව තවත් හිතෙන් ඒක සිහි කර කර සිහි කර කර ඒ ඔස්සේම පැටලි පැටලි යනවා. ඊට පස්සේ ඒක ප්‍රපංච ගොඩ නගනවා මනසේ. තමන් තව තව එකතු කර කර සිහින ලෝක හදාගෙන පැටලි පැටලි යනවා. දැන් ඔබ හිතන්න ඔබට හිටි ගමන් පාර යනකොට හරි එක්ක නිදාගෙන ඉන්නකොට හරි ඇස් පියාගෙන ඉන්නකොට හරි ඔන්න හිතට මතක් වෙනවා කවමක පරණ සිදුවීමක් එකපාරට මතක් වෙනවා. තරහ ඇති වෙන දෙයක් කවුරු හරි බැනපු දෙයක් හරි ඔබට ගහපු පහර දුන්නා හරි මොනවා හරි හිතමු අපි. නරක විදිහට බැන්නා කියලා හිතන්න. මේ අවුරුදු ගානකට පස් අමතක වෙලා තිබ්බ දෙයක් එකපාරට හිතට එන. දැන් අන්න සිතයි සිතුවිලි විඥානයයි එකතු වෙලා අර පරණ දෙයක් ද්වේෂය ඇති වෙන ගැටෙන අරමුණක් මතක් වුණා. දැන් ඒ අරමුණ අපි එතනම අතහරින්න දක්ෂණය සාමාන්‍ය කෙනා. සිතත් අනිත්‍යයි, ඒ සිතුවිල්ලත් අනිත්‍යයි, විඥානයත් අනිත්‍යයි, ඒ හඳුනා ගැනීම අනිත්‍යයි. එහෙම හිතන්නේ සාමාන්‍ය කෙනා. කෙලෙස් සහිත සාමාන්‍ය කෙනා අර සිතුවිල්ලේ ප්‍රපංච ගොඩ නගනවා. තනියෙන් දැන් ඒකත් එක්ක ගැටි ගැටි සිහින ලෝක අපි ප්‍රපංච කියන්නේ තනියෙන් හිතෙන් ගොඩ නගනවා. හිතෙන් සැලසුම් හදනවා. හිතෙන් පලි ගන්නවා. අර තමන්ට වචනයක් කියපු හරි තමන්ට යම් අනතුරක් කරපු ඒ පුද්ගලයාගේ විනාශය දැන් හිතෙන් ප්‍රාර්ථනා කරනවා. ඔහු ගැන හිතලා මෙහෙම වෙන්න ඕනෑ මුන්ට මෙහෙම වෙන්න ඕන ඔන්න බලාපල්ලා කියලා දැන් හිතෙන් හිත හිතා තව කෙනෙකුට අනතුරක් වෙන හැටි හිතෙන් මවාගෙන ඒක විඳින්න උත්සාහ ගන්න. බලන්න හිත ඔය වගේ නැද්ද කියලා. ඔය තුල අන්න අර අරමුණත් එක්ක තව තවත් කෙලෙස් සහිත නිමිති සටහන් ඔස්සේ කෙලෙස්ම ඉපදී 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 පැටලි පැටලි යනවා. බුදුරජාණන් වහන්සේ බාහ්‍ය දාරුචීරියට පෙන්වුවේ බාහ්‍ය හිතට සිතුවිල්ලක් එනකොට එතනම විදර්ශනා කළ අතහරින්. එතකොට ඔබේ හිත එතන පිහිටන්නේ නැහැ. වෙන තැනක පිහිටන්නෙත් නැහැ. ඒ අතර පිහිටන්නෙත් නැහැ. ඔබ පිරිනිවන් පාන. බුදුරජාණන් වහන්සේ ওই විදිහට ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස ආයතන හය තුල ඒ ඒ මොහොතේම විදර්ශනා නුවණින් සිහියෙන් දකින හැටි ඇහැට පේන කෙලෙස් සහිත අරමුණක් වේවා ඒ හැම අරමුණක්ම එතනම විදර්ශනා කළ අතහරින්නේ කොහොමද? කනට ඇහෙන ශබ්දය
නිමිති සටහන් මතක තියාගන්න නැතුව එතනම විදර්ශනා කළ අතහරින්නේ කොහොමද? නාසයට දැනෙන ගඳ සුවඳ එතනම විදර්ශනා කළ අතහරින්නේ කොහොමද? දිවට දැනෙන රසය එතනම විදර්ශනා කරලා නිමිති සටහන් මතක තියාගන්න නැතුව අතහරින්නේ කොහොමද? කයට දැනෙන පහස එතනින්ම විදර්ශනා කළ අතහරින්නේ කොහොමද? හිතෙන් හිත හිත ප්‍රපංච ගොඩනගනග යන්න නැතුව එතනින්ම අතහරින්නේ කොහොමද? අන්න බුදුරජාණන් වහන්සේ ආයතන විදර්ශනා අරමුණු ඒ මොහොතේම විදර්ශනා කළ අතහරින ආකාරය බුදුරජාණන් වහන්සේ පෙන්වලා දුන්නා. පින්වතුනි, ඔන්න ඔය කාරණාව බාහ්‍ය දාරුචීරියට කෙටියෙන් දේශනා කළ බුදුරජාණන් වහන්සේ පාත්‍රය අරගෙන ඉදිරියට වැඩියා. උන්වහන්සේ වැඩියා. බාහ්‍ය දන ගහගෙන පාර අයිනෙම මේ කෙටියෙන් හකුලෝලා කියපු පරම ගාම්භීර ධර්මයේ මෙනෙහි කරන්න පටන් ගත්තා. පෙර සසර පුරුද්දත් එක්ක විස්තර ඇතුව මේ ධර්මයේ තමා තුලින් වැටුණා. කෙලෙස් ප්‍රහාණය වෙලා ඒ පාර අයිනේ වාඩි වෙලා ධර්මයේ සිහි කරපු ආසනීයම උතුම් මහරහතන් වහන්සේ නමක් බවට පත් වුණා. හැබැයි උන්වහන්සේට භික්ෂුවක් හැටියට සිවුරක් පුරවගෙනවත් වැඩ ඉන්න ලැබුණේ. උන්වහන්සේගේ ආයුෂ අවසන් වෙනකොටම පෙර කර්ම විපාකයක් කුලප් වෙයි කියලා දෙනක් ඇනගෙන ගියා. එහෙම උන්වහන්සේ ඇදගෙන වැටුණා. එතනම පිරිනිවන් පෑවා. හැබැයි මේ සිදුවීම බුදුහාමුදුරු දැන් ජීතවඩේට වැඩිය. පාරේ බලාගෙන හිටපු මිනිස්සු ඒ අය දන්නේ මේ රහතන් වහන්සේ නමක්ද, ධර්මිය අවබෝධ වුණාද? ඒක අනිත් අයට පේන්නේ නැහැ. දැන් මිනිස්සු කට කතාවක් පැතිරුණා. අමුතු ජාතිය පුද්ගලෙයි. කේස් රැවුල් වවාගත්ත, දරපතුරු ඇඳගත්ත පිස්සෙක් වගේ මිනිස්සේ. පාර අයිනේ ලෝතුරා බුදුරජාණන් වහන්සේට වැඳගෙන කතා කර කර හිටියා. බුදුරජාණන් වහන්සේ ඔහුට යම් කිසි දෙයක් ටික වෙලාවක් කෙටියෙන් දේශනා කළ බුදුහාමුදුරු ඉදිරියට වැඩියා. අනේ මිනිස්සයා පාර අයිනේම දන ගහගෙන ඉන්නකොට ටික වෙලාවකින් කුලප් වෙච්ච එළ දෙනක් ඇනගෙන ගියානේ. ආ මැරිලා පාර අයිනේ වැටිලා දැන් ඕක පැතිරිලා ගියා. ජේතවනාරාමේ භික්ෂුන් වහන්සේලාටත් මේ පණවිඩේ ආරංචි ආවා. හවස බුදුරජාණන් වහන්සේ ධම්මසභා මණ්ඩපයේට වැඩම කරනකොට භික්ෂුන් වහන්සේලා මේ ගැන සාකච්ඡා කර කර හිටියා. මේ ආරංචිය ගැන කතා වෙනවා. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා, මහණෙනි, තථාගතයන් වහන්සේ මේ වැඩම කරද්දී කුමක් ගැනද ඔබ වහන්සේලා සාකච්ඡා කර කර හිටියේ? කතා බස් කර කර හිටි. අන්න එතකොට භික්ෂුන් වහන්සේලා කියනවා, ස්වාමිනි, අද උදෑසන අමුතුම ජාතිය පුද්ගලයෙක් කෙස් රැවුල් වවාගෙන දරපතුරු ඇඳගෙන කලබලෙන් වගේ ජේතවනයට දුවගෙන ආවා. බුදුරජාණන් වහන්සේ දකින්න පුදුම හදිස්සියක් තිබ්බේ. ඔහු මහ පාර දිගේ ආපහු දුවගෙන ගියා. ස්වාමීනි, මිනිස්සු දැකලා තියෙනවා මේ පුද්ගලයා බුදුරජාණන් වහන්සේ සමග කතාබස් කරනවා. අන්න මේ පුද්ගලයා එළ දෙනක් ඇනලා මහ පාරෙම මැරිලා කානුවක් අයිනේ වැටිලා ඉන්නවලු පාරක් අයිනේ. ස්වාමීනි, කවුද ඒ කියලා ඇහුවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ වදාළ, මහණෙනි, ඒ වෙන කවුරුත් නෙමෙයි, මේ බුද්ධ ශාසනයේ කෙටියෙන් වදාළ ධර්මය අවබෝධ කරගත් භික්ෂූන් වහන්සේලා අතර අග්‍රම කෙනායි. මහණෙනි, නුඹලා ඉක්මනට යන්න. උන්වහන්සේගේ ශ්‍රී ශරීරය අරගෙන ඇවිල්ලා සෑයක් හදලා ආදාහනය කරලා ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කළා. චෛත්‍යීදි කරන් දෙව්මිනිස් ලෝකයාට වන්දනා කළා, පින් රැස් කරගන්න පුළුවන් කියු. බලන්න පින්වතුනි, භික්ෂූන් වහන්සේලා ගිහිල්ලා අර බාහ්‍ය දාරුචීරිය මහරහතන් වහන්සේ දරපතුරු ඇඳගෙන හිටියා. උන්වහන්සේගේ ශ්‍රී ශරීරයේ ශ්‍රී දේහය අරගෙන ඇවිල්ලා සෑයක් හදලා ආදාහනය කරලා ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කළ චෛත්‍ය කෙරෙව්වා. බලන්න, මේ සම්බුද්ධ ශාසනය තුළ පෙර සසරේ පින් ඇති අය කෙටියෙන් ඇහුවත්, ගාථාවකින් බණ ඇහුවත් ධර්මය අවබෝධ කරගත් ආකාරයත්, ඒ වගේම ඔබ මේකෙන් තේරුම් ගන්නට ඕනේ සංසාරේ කර්ම විපාක. බාහ්‍ය දාරුචීරියට රහත් වෙන්න පින තිබුණා. සිවුරක්වත් දරාගෙන භික්ෂුවක් හැටියට රහතන් වහන්සේ නමක් හැටියට වැඩ ඉන්න ලැබුණේ. උන්වහන්සේ රහත් වෙනවා සමගම අර එළ දෙන ඇන්නේ පෙර සසර කර්ම විපාකයක්. නමුත් උන්වහන්සේට පින තිබුණා,
ඒ අනතුරේ විපතට පත්වෙන්න පෙර ධර්මය අවබෝධ කරගෙන සුළු වෙලාවක් තුළ ධර්ම අවබෝධය කළ රහත් වෙලා පිරිනිවන් පාන. ඉතින් ඒ නිසා මේ සසර ගමන ගැන හොඳට තේරුම් ගන්න, මේ ධර්ම කාරණා හොඳට නුවණින් විමසන්න, මේ ආයතන හය පංච උපාදානස්කන්ධය ගැන ගැඹුරින් තේරුම් අරගෙන වටහා ගන්න උත්සාහයක් ගන්න. ඉතින් අද මේ ධර්මානුශාසනාව ඔබ හැම දෙනාටම උතුම් ධර්ම අවබෝධයේ පිණිස ආශිර්වාදයක් පාරමිතාවක් වේවා වේවා කියලා අපි ආශිර්වාද කරමු. පිඟුතුනි, අද මේ ධර්ම ශ්‍රවණයෙන් ඔබ රැස් කරගත් සියලු පින් සියලු දෙවියෝ සාදුකාර දිදීමේ පින් අනුමෝදන් වෙත්වා. ඒ දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දෙනාටම ලැබේවා ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම අද මේ ධර්මානුශාසනාවේ පින්බර දායකත්වය දරන්නේ මෙත් TV මෙත් සදහම් දේශනාව ඔස්සේ මේ ධර්මානුශාසනාවේ දායකත්වය දරන්නේ හිමාලි ලියනගේ, රන්දිමා ලියනගේ, පවිත්‍රා ලියනගේ කියන දියණිවරුන්, ඒ වගේම තිතිර පන්නිල විතානගේ, නිශාන්තද සිල්වා කියන බෑණාවරුන් සහ නිජනි, රයනි, උදාරා, සිතුලි කියන මිනිබිරියන් ඇතුළු ඒ පවුල්වල දරුමුණු පුරන් ඒ දරුවන් එකතු වෙලාද මේ ධර්මානුශාසනාවේ දායකත්වය දරනවා. ඉතින් ඒ හැම දිනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඒ හැම දිනාටම උතුම් ධර්ම අවබෝධයේ පිණිස මේ පින ආශිර්වාදයක් පාරමිතාවක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේ මේ අයගේ උතුම් අරමුණු තමයි මීට වසර දෙකකට පෙර පරලෝ සැපත් වූ අනුලා දිසානායක මෑණියන්ට පින් අනුමෝදන් කිරීම, මීට වසර 27කට පෙර පරලෝ සැපත් වූ කමල් රත්න ලියනගේ පියාණන්ට පින් අනුමෝදන් කිරීමත්, මීට වසර 6කට පෙර පරලෝ සැපත් වූ විමුක්ති විශාන් සිඟිති පුතුට පින් අනුමෝදන් කිරීම. ඉතින් ඒ නම් සඳහන් කරපු ඥාතීන් සාදුකාර දිදීමේ පින් අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලොව ජීවිත සැපවත් වේවා, සුවපත් වේවා, සංසාර දුකින් අත මිදේවා කියලා සාදු කියලා පින් දෙන්න. ඉතින් එහෙමනම් ඒ හැම දිනාටම ඔබ හැම දිනාම සුජීවත්ව ඉන්න පවුල්වල දූ දරු ඥාති හිත මිත්‍රාදි දරු මුණු පුරන් ඇතුළු හැම දිනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඔබ හැම දිනාටම ධර්ම අවබෝධයේ පිණිස මේ ධර්ම දානමේ පින ආශිර්වාදයක් පාරමිතාවක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. සද්ධර්ම ශ්‍රවණේ නියලුණු සත්පුරුෂවත් පින්වත්නි, උතුම් වූ සද්ධර්මයේ ශ්‍රවණය කළ හැම දිනාටම ධර්මඥානය වඩා වර්ධනය කරගන්නට උතුම් මෙත් සදහම් දේශනාව උපකාරක වේවායි ප්‍රාර්ථනා කරනවා. සද්ධර්ම දේශනාව ලෙස ධර්මානුකූලව සිදු කරන්ට දුනි අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ ගෞරවනීය නිර්මාතෘවර හොරණ දික්හේනපුර ශීල සුව අරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ වගේම උතුම් බක්කුල මහන්සෑයේ ගෞරවනීය නිර්මාතෘ විජිත ධර්ම කතික පරම පූජනීය අප පින්වත් පූජ්‍යපාද ගුරුදේවෝත්තම අති ගෞරවනීය ගලිගමුවේ ඥානදීප අපගේ නායක තිරපාණන් මහන්සේ සාදුන දින් පින්වත් ස්වාමින් මහන්සේට පුණ්‍යානුමෝදනා පිරිනම්මු. සාදු සාදු සාදු. උතුම් ධර්මානුශාසනාවේ පින්බර දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරන්න දුනි හිමාලි ලියනගේ, රන්දිමා ලියනගේ, පවිත්‍රා ලියනගේ දියණියන්, ඒ වගේම තිතිර පනිල විතානගේ, නිශාන්තද සිල්වා බෑණවරුන් සහ නිජනි, රයනි, උදාරා, සිතුලි මිනිබිරියන් විසින්. ඒ හැම දිනාගේ සියලු අරමුණු සාක්ෂාත් වේවා. සියලු දේශනාමය කුසල් පරලෝසපතු හැම දිනාටම අනුමෝදනා වේවායි ප්‍රාර්ථනා කරනවා. ඒ උතුම් ප්‍රාර්ථනා වෙනුයි මෙත් සදහම් දේශනා නිමාව සම්පූර්ණ කරන්නේ උතුම් වූ සදහම් දේශනාවකින් නැවතත් මුණ ගැහිමු. රැඳී සිටින්න මෙත් සදහම් විකාශය සමග. ඔබ හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.